සාමාන්‍ය TV ඇන්ටනාවකින් TV බලනවා වගේ නොමිලේම අපිට සැටලයිට් TV වලින් TV බලන්න පුළුවන් කියලා දන්නේ ලංකාවේ බොහොම අතලොස්සයි. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලව හැමෝම දැනුවත් කරන්නම් කොහොමද මෙන්න මේ වගේ සැටලයිට් TV නොමිලේ බලන්න කියලා. මේකට අපිට ඕන කරන දේවල් කිහිපයයි තියෙන්නේ. ඉතින් උපකරණ දෙකකින් වගේ ප්‍රමාණයකින් අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේ ඉස්සරහට කියන්නම් මේක කොහොමද කරගන්න කියලා. අනිවාර්යයෙන්ම වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. එතකොට ඔයාලට මේ සම්බන්ධව හැම දෙයක්ම දැනගන්න පුළුවන්. මේ වැඩේට අපිට ඕන කරන උපකරණ අතරින් එකක් තමයි සැටලයිට් රිසීවර් එකක්. ඩයලොග් TV, dishtv වගේ ආයතන වලින් ලබා දෙන සැටලයිට් රිසීවර් වලින් අපිට මේ දේ කරගන්න බෑ. හරියට මේක මම සරලව පැහැදිලි කරනවා නම් ඔයාලට අන්ලොක් රවුටර් එකකින් ඕනම සිම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයාලට ලොක්, ඒ කියන්නේ ISP දෙන ඩයලොග් වගේ ඊට පස්සේ මොබිටෙල් වගේ ආයතන වලින් දෙන රවුටර් වලින් එයාලගේ සිම් එක විතරයි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ හා සමාන ක්‍රියාවලිය තමයි මෙතනදිත් වෙන්නේ. ඔයාලට සාමාන්‍යයෙන් අන්ලොක් වගේම රිසීවර්ස් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕනම සැටලයිට් එකක් අල්ලන්න පුළුවන් ඉතින් රිසීවර්ස් තියෙනවා. ඉතින් ඒකක් වෙනම ඔයා මිලදී ගන්න ඕනේ. ඔයාලට දැන්ට තියෙන ඩයලොග් වගේ ඊට පස්සේ dish TV වගේ සැටලයිට් රිසීවර්ස් වලින් මේ වැඩේ කරගන්න බෑ. ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන සැටලයිට් එකෙන් සිග්නල් ගන්න බෑ මේ රිසීවර්ස් වලින්. හරි. ඉතින් අද අපි වීඩියෝ එකෙන් බලමු කොහොමද සැටලයිට් ඇන්ටනාව සෙටප් කරලා මේ විදිහට සිග්නල් ගන්න කියලා. මම මේකද පාවිච්චි කරන්නේ dish TV සැටලයිට් dish එක සම්බන්ධ කරලා තියෙන ඇන්ගල් එකමයි. ඔයාලගේ dish TV සැටලයිට් රිසීවර් එකක් හා සැටලයිට් ඇන්ටනාවක් කලින් අරගෙන තිබ්බනම් ඔයා dish එක වෙනස් කරන්න නැතුව මේ වැඩේට මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ විදිහට සෙටප් කරගන්නේ කියලා. NSS6 කියන සැටලයිට් එකෙන් තමයි මම අද සිග්නල් ග්‍රහණය කරගන්න යන්නේ මේ වගේ නොමිලේ TV බලන්න. ඉතින් මෙතන අපිට සැටලයිට් පොයින්ට් කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තොත් මේ විදිහට ඔග්මන්ටඩ් රියැලිටි විදිහට අහසේ තියෙන සැටලයිට් තියෙන පිහිටීම මෙන්න මේ විදිහට ඔබම පහසුවෙන් බලාගන්න පුළුවන්. අපිට අවශ්‍ය කරන NSS6 කියන සැටලයිට් එක මේ විදිහට අපිට නැගෙනහිර පැත්තේ අහසේ බලා ගන්නත් පුළුවන්. ඉතින් ඒ දිශාවට තමයි අපි සැටලයිට් dish එක එහෙම නැත්නම් සැටලයිට් ඇන්ටනාව හරවගෙන හදා ගන්න ඕන සිග්නල් මේ විදිහට LNB එක හදා ගන්න ඕන වම් පැත්තට බර වෙන්න. ඊට පස්සේ අපිට සෙටින්ස් ඇතුළත් කරලා රිසීවර් එකට සෙටින්ස් ඇතුළත් කරලා මේ විදිහට සැටලයිට් dish එක හරවහරව හොඳට බලන්න ඕනේ. එතකොට තමයි යම් කිසි පිහිටීමකදී සිග්නල් ලැබෙන්නේ. ඉතින් මේක කිසිම ප්‍රොෆෙෂනල් ඉක්විප්මන්ට් එකක් නැතුව කරගන්න එක තමයි ගොඩක් අමාරු වැඩකට තියෙන්නේ. ඉතින් ඔයාලට ගොඩක් වෙලා ඉවසීමෙන් මේක කරගන්න වෙනවා. මම මෙන්න මේ විදිහට හරියටම ෆෝකල් පොයින්ට් එක හොයාගෙන තියෙන්නේ සැටලයිට් එක තියෙන තැනට. ඉතින් මේ විදිහට dish ඇන්ටනම හරවලා තියෙන්නේ හරියටම සැටලයිට් එක තියෙන ප්‍රදේශයට. ඉතින් දැන් මට හොඳට සිග්නල් ලැබෙනවා. අපි බලමු කොහොමද මේකට සෙටින්ස් ඇතුළත් කරලා රිසීවර් එකට සෙටින්ස් ඇතුළත් කරලා කොහොමද හරියටම සිග්නල් ගන්න කියලා. ඔයාලට මේ ස්ටෙප් එක තමයි ටිකක් අමාරු ස්ටෙප් එකට තියෙන ඉවසීමෙන් හිමීට වැඩේ කරගන්න ඕනේ. නැත්නම් අපිට හරියටම සැටලයිට් එකට ෆෝකස් කරගන්න අමාරු වෙනවා. අපි සාමාන්‍ය ඇන්ටනාවකට වඩා ගොඩක් හිමීට තමයි මේ ඇන්ටනා හරවන්න ඕනේ. මම මෙන්න මේ විදිහේ මිලෙන් අඩුම අඩු සැටලයිට් රිසීවර් එකක් තමයි පාවිච්චි කරන්නේ. මේක රුපියල් 3500කට වගේ ඔයාලට මිලදී ගන්න පුළුවන් වේවි. ඉතින් මෙන්න මේ රිසීවර් එකෙමුත් අපිට බොහොම පහසුවෙන් මේ ඉන්දියානු සැටලයිට් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි රිසීවර් එකේ මෙනු එක තියෙන්නේ. මම මෙන්න මේ විදිහට මේ සෙටින්ග්ස් ටික ඇතුළත් කරන්නම්. එතකොට අපිට පහසුවෙන් මේ සැටලයිට් එකෙන් සිග්නල් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මේකේ අඩුම ෆ්‍රීකවෙන්සි එක සහ වැඩිම ෆ්‍රීකවෙන්සි එක දාලා ඔටෝ සර්ච් වෙන්න දාලා තියෙන්නේ. එතකොට අපිට මෙන්න මේ විදිහට FTA එහෙම නැත්නම් ප්‍රී ටු එයා channels ගොඩක් බලා ගන්න පුළුවන් සර්ච් කරනවා. ඒ වගේම අපිට මේ වගේ channel ගොඩක් අපිට ප්ලේ කරන්නත් පුළුවන් වෙනවා. මේකේ සමහර channels අපිට ප්ලේ කරන්න බෑ. ඒවා අනිවාර්යෙන්ම එන්ක්‍රිප්ට් කරලා විකාශය කරන ඒවා හින්දා. හරි. මෙන්න මේ විදිහට අපිට channel 180ක් වගේ බලා ගන්න පුළුවන්. සමහර විට ඔයාලට මීට වඩා අහුවෙන පුළුවන් channel 400ක් විතර අහුවෙන අවස්ථාවලුත් තියෙනවා. ඉතින් මම ටක් ගාලා මේකේ ප්ලේ ලිස්ට් එක පෙන්නනම් ප්ලේ ලිස්ට් එකේ channel list එක channel list එකේ අපිට channels ගොඩාක් තියෙනවා. මම මේ විදිහට හම්බු ලෙස channel කීපයක් ඔයාලට පෙන්නනම්. එතකොට ඔයාලට දාලා අවබෝධයක් ගන්න පුළුවන් මේකේ channel මොන වගේ ඒවාද තියෙන්නේ. මෙන්න මේ වගේ idea එකක් ගන්න පුළුවන්.
මේකේ වැඩිපුරම තියෙන්නේ හින්දි channel. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් tamil channels තියෙනවා. ඊටත් අමතරව අපිට english channel කීපයක් බලන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට dd news india වගේ channels බලන්න පුළුවන් ඉංග්‍රීසි මාධ්‍ය විකාශනය කරනවා. ඊට අමතරව අපිට universities වල lectures යනවා english වලින්. ඒවනම් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා අපිට ඉගෙන ගන්න කට්ටියට. මේ වගේ lectures ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ශ්‍රී ලංකාව වගේ නෙමෙයි මේගොල්ලෝ lectures tv එක හරහා විකාශය කරනවා. ගොඩක් වෙලාවට engineering ඊට පස්සේ chemistry physics වගේ ගොඩක් subject english වලින් තමයි මේගොල්ලෝ විකාශය කරන්නේ. ඒ හින්දා ඕනම රටක ඉන්න කෙනෙකුට මේ වගේ satellite එකකට signal තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට ගොඩක් පහසුවෙන් මේවා බලන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති. ඒ වගේම ඔයා මේ channel එකට support එකක් දෙන්න ඕනේ කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක වගේ Facebook group වල ඒ වගේම ඔයාගේ WhatsApp group වල share කරලා පොඩි support එකක් දෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් ඉස්සරහට මේ වගේ දාන වටිනා videos බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම subscribe කරලා notification bell එකත් on කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වටිනා video එකක් දාපු ගමන් ඔයාට බලා ගන්නත් හැකියාව තියෙනවා. එහෙනම් අපි මේ වගේම තවත් අලුත්ම video එකකින් ඉක්මනට හමු වෙමු. හැමෝටම සුබ දවසක්.